ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස කෝපි පුඩින් රෙසිපි එකක්. අපි දැන් බලමු මේ පුඩින් එක හදාගන්නේ කොහොමද? උවමනා කරන්නේ මොනවද කියලා. ශනික කෝපි මේස හැන්දක්. ඔයාලට ශනික කෝපි වෙනුවට සාමාන්‍ය කෝපි ගන්නත් පුළුවන්. උකු පොල් කිරි මිලිලීටර් 250ක්. ඔයාලට උකු පොල් කිරි වෙනුවට ෆ්‍රෙෂ් මිල්ක් පිටි කිරි ගන්නත් පුළුවන්. බිත්තර 3ක්. සීනි ග්‍රෑම් 100ක්. මුලින්ම භාජනයට කඩාගත් බිත්තර එකතු කරගන්නවා. ඊළඟට බිත්තර වලට ශනික කෝපි එකතු කරගෙන පෙනෙනකන් හොඳට බීට් කරගන්නවා. බිත්තර හොඳින් බීට් කරගත්තට පස්සේ ඒකට පොල් කිරි සීනි එකතු කරගෙන සීනි දිය වෙනකන් හොඳින් බීට් කරගන්නවා. සීනි හොඳින් දිය වුණාට පස්සේ ලුණු සල්පයක් එකතු කරගෙන හොඳින් බීට් කරගන්නවා. දැන් හදාගත් පුඩින් මිශ්‍රණය පැත්තකින් තියාගන්නවා. ඊළඟට පුඩින් එක දාගන්න ට්‍රේ එකේ පොල් තෙල් ටිකක් ගාගෙන ලෑස්ති කරගත්තා. ඔයාලට පොල් තෙල් වෙනුවට මාගරින් ගා ගන්නත් පුළුවන්. දැන් ට්‍රේ එකට හදාගත් පුඩින් මිශ්‍රණය දාගන්නවා. ඊළඟට පුඩින් එක දාගත් ට්‍රේ එක වතුර යන්නේ නැති වෙන්න පියනකින් වහගන්නවා. වතුර හොඳින් රත් වුණාට පස්සේ පුඩින් එක ස්ටීම් කරගන්නවා. විනාඩි 35කට පස්සේ පුඩින් එක ස්ටීම් වෙලා තියෙනවා. පුඩින් එක නිවුනට පස්සේ මේ විදියට ට්‍රේ එකට දාගන්න. දැන් පොඩියට කපාගත් කජු ටිකක් පුඩින් එක උඩට මේ විදියට එකතු කරගන්න. ඔයාලට මේ පුඩින් එක අඩු වියදමින් ලේසියෙන් හදලා ගෙදරට එන අමුත්තන්ට පිළිගන්වන්න පුළුවන්. ඔයාලත් මේ රසම රස කෝපි පුඩින් එක හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න.